මීට කලින් අපි අහලා තිබුණේ හඳට ගියා කියලා ඇමරිකානු විතරයි. එහෙම නේද? අපි නීල් ආම්ස්ට්‍රෝන් ගැන ගන්නවා. අපිටත් ආඩම්බර වෙන්න පුළුවන් කාරණාවක් තියෙනවා. ඒ තමයි ඉන්දියාව සඳ මත පාදබලා. අපිට මේ වගේ ආඩම්බරයක් සතුටක් දැනෙනවා නම් ඉන්දියාවට කොයිතරම් දැනෙනවද? රටවල් හතරක් දැනට සඳ තරණය කරලා තියෙනවා. ඇමරිකාව 1969 දී, රෂ්‍යාව 1966 දී, චීනය 2019 දී වගේ අන්තිමටම 2023 දී ඉන්දියාව. The first පළවෙනි එක in 2019 කියන්නේ 2019 දී was unsuccessful. සාර්ථක වුණේ නැහැ. The nation's Chandrayaan 2 lander suffered problems. යානය සඳ මත පාදබනකොට ගැටලු වලට මුහුණ දුන්නා. ඒක නිසා ඒක සාර්ථක වුණේ නැහැ. Smashed into grey dirt කියලා කියන්නේ අලු බවට පත් වුණා, විනාශ වුණා යානය. එහෙම විනාශ වුණාට the mission also sent an orbiter to the moon. කක්ෂගත කරලා දෙනවා. කක්ෂයක් යවලා තියෙනවා හඳට. ඒක තාමත් හඳේ තියෙනවා. ඒක අසාර්ථකයි කියන්නේ. මිෂන් එක අසාර්ථක වුණාට කක්ෂයක් යවලා තියෙනවා. මේක තාමත් හඳේ තියෙනවා. චන්ද්‍රයාන් 3 කියන යානය තමයි දැන් ගොඩබස්වලා තියෙන්නේ හඳට. නරේන්ද්‍ර මෝඩි අගමැතිතුමා කතා කරා ඒ අවස්ථාවේ. මම ඒකේ කොටස් ප්‍රමාණයක් අරගෙන ඉවිල්ලා තිනවා. ඔයාට අඳුන ගන්න මොනවද එයා කිව්වේ කියලා අපි බලමු. Friends, යාළුවනේ, on this joyous occasion, මේ සතුටුදායක අවස්ථාවේ I would like to address, මම කැමති අමතන්න all the people of the world, මේ මුළු ලෝකෙම ජනතාවට, the people of every country, මුළු රටකම හැම රටකම ජනතාවට, and region, කලාපයේ ජනතාවට, India successful, ඉන්දියාවේ සාර්ථක moon mission කියන්නේ සඳ ගවේෂණය is not just India's alone. කියලා කියන්නේ ඉන්දියාව තනියම කරපු දෙයක් නෙමෙයි. This is the year in which the world is witnessing India. මේ අවුරුද්ද තමයි මුළු ලෝකයටම සාක්ෂි දරන්නේ ඉන්දියාව G2 presidency කියලා කියන්නේ ජනාධිපති ධුරයද G20 presidency කියලා කියන්නේ 20 වෙනි ජනාධිපති. Our approach of one earth one family. අපේ approach කියන්නේ අපි ළඟාවීම of one earth one family. එකම භූමියක් එකම පවුලක්. One future is resonating across the globe. One future එක අනාගතයක් is resonating කියලා කියන්නේ තර්ක කරමින් ඉන්නවා across the globe. ලෝකය පුරාම. This human-centric approach that will represent had been welcomed universally. Our moon mission is also based on the same human-centric approach. Had been welcomed universally. විශ්වීය වශයෙන් පිළිගැනීමට ලක් වෙලා තියෙනවා. Our moon mission අපගේ හඳ මත පා තැබීම also based on කියලා පදනම් වෙලා තියෙනවා. same human-centric approach කියන්නේ මානුෂීය කේන්ද්‍රගත ප්‍රවේශය මත. ඇත්තනේ දැන් ඇමරිකාවට විතරක්, රුසියාවට විතරක්, චීනයට විතරක් පුළුවන් වෙලා තිබුණදී ආසියානු රටක් වෙච්ච ඉන්දියාවත් කළා. ඉතින් ඒක තමයි ආයි පවසන්නේ. ඇත්තටම කිව්වොත් හඳ මත පාදබනවා කියන එක හරි ලේසි වැඩක් නෙමෙයි. හොඳ තාක්ෂණයක් තියෙන්න ඕනේ. ඒ වගේ තාක්ෂණයක් ඉන්දියාවේ තියෙනවා කියන්නේ ඇත්තටම ආඩම්බර වෙන්න පුළුවන් දෙයක් නේ. Therefore this success belongs to all our humanity. Therefore ඒක නිසා this success මේ සාර්ථකත්වය belongs to all our humanity. අපි මිනිස්සුන්ට හැමෝටම මේ සාර්ථකත්වයේ අයිති. And it will help moon missions. ඒක උදව් කරයි අනිත් සඳ මත පාතැබීම් වලට, සඳ මත ගවේෂණය කිරීම වලට by other countries in the future. අනාගතයේදී සඳ මත පාතබන්න උත්සාහ කරන, හිතන් ඉන්න, දැනටමත් පරීක්ෂණ පවත්වන රටවල් වලට මේක ගොඩක් උදව්වක් වෙයි අනාගතයේදී කියලා කියනවා. I am confident කියන්නේ මට විශ්වාසයි. All countries, හැම රටවල්ම in the world, මේ ලෝකයේ including ඇතුළත්ව those from the global south කියන්නේ දකුණු කලාපීය රටවල් තියෙන්නේ. දකුණු කලාපීය රටවල් are capable of achieving such feats. ඒ වගේ දෙයක් ළඟා කරගන්න
උදා කරගන්න ඒගොල්ලන්ට හැකි වෙනවා කියන එක මට විශ්වාසයි කියලා කියනවා. ඒ කියන්නේ දැන් දකුණු කලාපීය රටවල් කියලා කියන්නේ දිලිඳු රටවල් වගේ තියෙන ඉතින් දියුණුවෙන් පවිත්‍රන රටවල් කියලා කියන්නේ. ඉන්දියාවත් ඒ වගේ තමයි. ඉන්දියාව හා සමානම මේ වගේ අපි වගේ රටවල් වලත් මේ හැකියාව තියෙනවා කියන එක යාට විශ්වාසයි ඉදිරියේදී කරයි කියලා යා විශ්වාස කරනවා. We can all aspire. We can all aspire කියලා කියන්නේ අපි හැමෝටම අපේක්ෂා කරන්න පුළුවන් for the moon. මොකද කියන්නේ සඳට හරි and the beyond කියන්නේ එතනින් එහාට. එතනින් ඔබට beyond කියන්නේ ඔබට. සඳ මතට පා තබන එක හරි අඟහරු කියලා කියන්නේ. අඟහරු වලට ඒ වගේ එක ග්‍රහ ලෝක තියෙන ඒ වගේ වලට එතනින් එහාට ලොකු දෙයක් කරන්න පුළුවන් ඒ කියන එක මට විශ්වාසයි කියලා නරේන්ද්‍ර මෝදි අගමැතිතුමා ඉන්දියාවේ කියනවා. ප්‍රකාශ වෙන විදියට චන්ද්‍රයාන් 3 යන මෙම යානය සඳ මත කොහොම හරි මාසෙයි දවස් 11ක් වගේ තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලා ගොඩක් කරුණු එකතු කරගන්න ඇති ඔයගොල්ලන්ගේ දැනුමට මේ යානය සම්බන්ධ ගොඩක් කරුණු නොදැන හිටපු දේවල් ගොඩක් දැනගන්න ඇති කියලා මම හිතනවා. ඉතින් මේ වගේ මේ වීඩියෝ එක අවසන් වෙනවා. නැවත වීඩියෝ එකෙන් හමු වෙමු.